හැමෝටම සුබ දවසක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ DSL Guide YouTube channel එකත් එක්ක. ඔන්න ඔයාලට පොරොන්දු වුණු විදිහටම අද වීඩියෝ එකකිනුත් තරම් ආව Binance account එක හරහා නොමිලේ කොහොමද අපි මුදල් earn කරන්න කියලා. ඉතින් මේ දේ කරන්න ඔයා කිසිම invest එකක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම තමයි කිසිම site එකක register වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් Binance කියන app එක හරහාම මේ වීඩියෝ එක බැලුවට පස්සේ ඒ හරහා මුදල් earn කරන්න. ඒ වගේම තමයි Binance ගැන අපි අලුතෙන් පටන් ගත්ත වීඩියෝ සීරීස් එකක්. ඒ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එකේදී මම ඔයාලට කිව්වා Binance account එකක් හරියටම create කරලා තියාගන්න කියලා. මොකද ඉස්සරහට මම ඔයාලට වීඩියෝස් අරන් එනවා කිව්වා Binance app එක හරහා කොහොමද අපි නොමිලේ මුදල් earn කරන්නේ. අපිට නොමිලේ මුදල් earn කරන්න පුළුවන් methods මොනවද කියලා. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් මම පහළ description එකේ දාලා තියෙනවා link එකක්. ඒ link එක හරහා ගිහිල්ලා verified Binance account එකක් create කරගන්න. මොකද මේ දේවල් කරන්න නම් අපිට account එකක් create කරාට මදි account එක verify කරගන්න ඕනි. එහෙම නැත්නම් verified Binance account එකක් තියෙන්න ඕනි. ඒ නිසා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා හරියටම කොහොමද verified Binance account එකක් create කරන්න කියලා දැනගන්න. ඒ වගේම තමයි දෙවෙනි වීඩියෝ එකකින් කතා කරා මේ වගේම Binance account එක හරහා කොහොමද අපි නොමිලේ මුදල් earn කරන්නේ. එහෙම නැත්නම් කොහොමද නොමිලේ coins ලබා ගන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. මම පහළ description එකේ ඒ වීඩියෝ එකක් දාලා තියෙනවා. එහෙමනම් අපි අද බලමු කොහොමද Binance account එක හරහා USDT නොමිලේ ලබා ගන්න කියලා. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා වෙනද වගේම channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. Emoney හා සම්බන්ධ වීඩියෝස් තමයි මගේ channel එක හරහා මම ඔයාලට අරගෙන ඉන්නේ. ඒ වගේම තමයි bell icon එකත් ඕල් කරලා තියාගන්න. මොකද මේ වගේ වීඩියෝ playlist අරන් එද්දි ඔයාලට ඉක්මනින්ම දැනගන්න පුළුවන් bell icon එක ඕල් කරලා තියාගත්තොත්. එහෙමනම් අපි අද බලමු වීඩියෝ එකෙන් කොහොමද Binance app එක හරහා අපි නොමිලේ USDT ලබා ගන්න කියලා. ඔයා මුලින්ම Binance app එක open කරාට පස්සේ මුලින්ම එන්නේ ඔයාගේ home page එකට. ඔයාට පේනවා ඇති home page එකේ උඩම තියෙන icon එකක් search bar එකට වම් අත පැත්තෙන්. අන්න එතන touch කරාට පස්සේ ඔයා එනවා මෙන්න මේ වගේ interface එකකට. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් shortcut කියලා තියෙනවා. ඒ වගේම තමයි recommended කියලා තියෙනවා. පහළ තියෙනවා more service කියලා. අන්න එතන touch කරන්න ඕනි. ඊට පස්සේ තව ටිකක් පහළට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් announcement කියලා තියෙනවා. ඊළඟට ඔයා ටච් කරන්න ඕනි announcement කියන තැන. ඊට පස්සේ ඔයා එනවා මෙන්න මේ වගේ interface එකකට. මෙතෙන්ට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් latest activities කියලා තියෙනවා tab එකක්. අන්න ඒ tab එක උඩ ඔයා ඊළඟට ටච් කරන්න ඕනි. ඔයා ඒ tab එක උඩ ටච් කරාට පස්සේ මේ වගේ interface එකකට තමයි එන්නේ. මෙතන ටිකක් පහළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ event එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා rise to the challenge කියලා event එකක්. ඉතින් මේ event එක හරහා අපිට පුළුවන් points ලබා ගන්න ලක්ෂ 10ක වගේ ප්‍රමාණයක්. ඉතින් randomly විදිහට තමයි අපිට ලැබෙන්නේ. හරියටම ලිමිට් එකක් කියන්න බෑ. මේ විදිහට අපිට ලැබෙන points අපිට පුළුවන් USDT විදිහට අපේ wallet එකටම ලබා ගන්න. ඉතින් ඒ දේ කරන්නේ කොහොමද කියලා දැන් බලමු. මේ විදිහට ඔයාට මේ event එක හොයාගන්න බැරි නම් ඔයාට පුළුවන් මෙන්න මේ ආකාරයටත් මේ event එකට එන්න. Binance app එකේ service කියන section එකට ආවට පස්සේ පහළ more service කියන තැන touch කරලා ඔයාට පුළුවන් පහළට යන්න. මෙතන බලා ගන්න පුළුවන් ඔයාට තියෙනවා rewards hub කියලා. අන්න එතන touch කරන්න ඕනි. මෙතන ටච් කරාට පස්සේ ටිකක් පහළටම ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ banner එකක් තියෙනවා. මේ banner එකෙත් මේ event එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනත් තියෙනවා ඔයාලට පේනවා ඇති rise to the challenge කියලා event එක. ඔයාලට පුළුවන් මේ banner එක උඩ ටච් කරලා වුණත් event එකට join වෙන්න. මේ වගේ event complete කරාට පස්සේ අපිට points තමයි ලබා දෙන්නේ. ඉතින් මේ points හරහා අපිට පුළුවන් USDT ලබා ගන්න. මෙතන උඩම බලා ගන්න පුළුවන් reward shop කියලා තියෙනවා. අන්න එතන touch කරාට පස්සේ මේ වගේ interface එකක් තමයි එන්නේ. මෙතනදී ඔයාලට මෙන්න මේ වගේ claim කරගන්න අවස්ථාවක් තියෙනවා. මේ claim කරගන්න නම් ඔයා points earn කරලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් points ලබාගෙන තියෙන්න ඕනි. ඔයාට පේනවා ඇති points 1000කට අපිට USDT 10ක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි point 700කට USDT 7ක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි point 500කට USDT 5ක් වගේම points 150කට අපිට USDT එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ හරහා USDT claim කරගන්නකොට ඔයාට පේනවා ඇති උඩම තියෙනවා USDT token කියලා. අන්න ඒ section හරහා විතරක් claim කරගන්න ඕනි. එතකොට තමයි ඔයාගේ wallet එකටම USDT ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ දේත් මතක් කරනවා. දැන් එහෙමනම් අපි බලමු කොහොමද මේ event එක හරියටම complete කරලා ඒ හරහා points ලබා ගන්න කියලා.
ඔයාට පුළුවන් announcement හරහා මෙතන තියෙන banner එක උඩ touch කරලා මෙන්න මේ වගේ interface එකකට එන්න. හරි එහෙමනම් මෙන්න මේක තමයි event එක. ඔයාට පුළුවන් point ලක්ෂ 10ක වගේ ප්‍රමාණයක් ලබා ගන්න randomly විදිහට තමයි ලබා දෙන්නේ. ඔයාගේ chance එක අනුව ඔයාට පුළුවන් මෙතන points ලබා ගන්න. දැන් එහෙනම් අපි බලමු මේ event එක complete කරන්න අපි මොන වගේ දේවල්ද කරන්න ඕනි කියලා. අපිට මේ event එක complete කරන්න ක්‍රම 4ක් ලබා දීලා තියෙනවා. මේ ක්‍රම 4න් එකක් අපි හරියටම complete කරොත් අපිට පුළුවන් මේ points ලබා ගන්න. ඉතින් මුලින්ම තියෙනවා ඔයාට පුළුවන් ඔයාගේ referral link එක share කරලා යාළුවෝ එකතු කරගෙන ඒ හරහා මේ event එක complete කරන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් USDT buy කරලා ඒ හරහාත් event එක complete කරන්න. ඔයා USDT 100ක් buy කරන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි ඔයාට පුළුවන් USDT 100ක් deposit කරලාත් මේ event එක complete කරන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් USDT 200ක වගේ trade එකක් දාලා ඒ හරහාත් මේ event එක complete කරන්න. මෙන්න මේ විදිහේ ක්‍රම 4ක් තියෙනවා ඔයාට මේ event එක complete කරන්න. ඔයාට පුළුවන් මේ කැමති ක්‍රමයක් කරහා මේ event එක complete කරලා ඒ හරහා points ලබා ගන්න. මෙතන ඔයාට පේනවා ඇති පළවෙනි ක්‍රමේ නැතුව අනිත් ක්‍රම තුනටම අපි මුදලක් වැය කරන්න සිද්ධ වෙනවා. ඉතින් අපි බලමු කොහොමද කියලා. එහෙමනම් නොමිලේම මේ points ලබා ගන්නේ. ඔයාට පේනවා ඇති මෙතන උඩම තියෙනවා successfully refer one friends කියලා. ඒ කියන්නේ ඔයාගේ එක යාළුවෙක් referral link එක හරහා සම්බන්ධ කරගෙන ඔයාට පුළුවන් මේ mission එක complete කරන්න. ඉතින් එයා අනිවාර්යයෙන්ම sign up වෙන්න ඕනි Binance හරහා. ඒ වගේම තමයි එයාගේ verification එක අනිවාර්යයෙන්ම කරන්න ඕනි KYC verification එක. ඉතින් මේ දේ ඔයාට ලේසියෙන්ම කරන්න පුළුවන්. මොකද ඔයාගේ යාළුවෙක් කරහා වුණත් ඔයාට පුළුවන් referral කෙනෙක් විදිහට එයා සම්බන්ධ කරලා ඔයාට පුළුවන් මේ event එක complete කරලා ඒ හරහා points ලබා ගන්න. ඒ වගේම තමයි මෙතන උඩ ඔයාට බලා ගන්න පුළුවන් activity rules කියලා තියෙනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ event එකට සම්බන්ධ rules මොනවද, අපි කොහොමද හරියටම මේ event එක complete කරන්න ඕනි කියලා ඒ හැම දෙයක් ගැනම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් මේ event එකට තව දවස් 3යි තියෙන්නේ. ඊට ඉස්සෙල්ලා ඔයා මේ event එක complete කරන්න ඕනි මේ points ලබා ගන්න නම්. මේ වගේ ලොකු විස්තරයක් තියෙනවා. ඔයාට පුළුවන් මේ දේවල් කියවලා බලන්න. මෙතන උඩින්ම තියෙනවා join now කියලා. අන්න ඒ tab එක උඩ ඔයා මුලින්ම touch කරන්න ඕනි. ඊළඟට නැවතත් අපි මුලින් හිටපු ඉන්ටර්ෆේස් එකට තමයි එන්නේ. මෙහෙම ටිකක් පහළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා do it කියලා. අන්න එතන touch කරන්න ඕනි. ඊට පස්සේ මේ වගේ event එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති invite friends කියලා. එහෙම නැත්නම් ටිකක් පහළට ආවට පස්සෙත් ඔයාලට බලා ගන්න පුළුවන් invite friends කියලා තියෙනවා. අන්න එතන touch කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි, මේ වගේ tab එකක් තමයි open වෙන්නේ. මෙතන මුලින්ම බලා ගන්න පුළුවන් referral ID එක තියෙනවා. ඒ වගේම තමයි referral link එක තියෙනවා. ඒ වගේම තමයි share කියන tab එකක් තියෙනවා. මෙතන share කියන tab එක උඩ touch කරලා ඔයාට පුළුවන් මේ ඔයාට පේන post එකත් එක්කම ඔයාගේ referral link එක මෙතනින් share කරන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් වෙනම post එකක් create කරලා ඔයාගේ referral link එකත් එක්ක social media හරහා share කරලා ඒ හරහා ඔයාට referral ලබා ගන්න. channel එකත් එක්ක මුලින් ඉඳන් එකතු වෙලා ඉන්න කෙනෙක් නම් ගොඩක් හොඳට දන්නවා මේ වගේ දේවල් කොහොමද කරන්න කියලා. මොකද අපි affiliate marketing ගැන ගොඩක් videos හරහා කතා කරලා තියෙන නිසා මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් Binance account එක හරහා නොමිලේම කිසිම ඉන්වෙස්ට් එකක් නැතුව USDT ලබා ගන්න මේ event එක complete කරලා. හරි එහෙනම් තව දවස් 3ක වගේ කාලයක් තමයි තියෙන්නේ. මම පහළ description එකේ link එක දාලා තිනවා site එකට යන Binance site එකට. ඔයාලට පුළුවන් ඒ link එක හරහා ගිහිල්ලා Binance site එකට යන්න. ඒ වගේම තමයි හරියටම account එකක් create කරගන්නේ කොහොමද කියලා ඒ link එකත් description එකේ තියෙනවා. ඔයාලට පුළුවන් ඒ video එක බලලා හරියටම verified Binance account එකක් create කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ event එකට join වෙලා මේ event එක complete කරලා ඒ හරහා points ලබාගෙන ඒ points හරහා ඔයාලට පුළුවන් ඔයාගේ wallet එකටම USDT ලබා ගන්න. හරි එහෙනම් අද වීඩියෝ එකෙන් අරන් ආවේ කොහොමද Binance account එක හරහා නොමිලේ අපි USDT earn කරන්න කියලා. ඉතින් මේ වගේ ගොඩක් videos තියෙනවා. මම ඔයාලට ඒ videos ඉස්සරහට අරන් එන්නම්. Binance account එක හරහා කොහොමද අපි නොමිලේ මුදල් ලබා ගන්නේ. එහෙම නැත්නම් cryptocurrency earn කරන්න කියලා. channel එකට අලුත් කෙනෙක් නම් පුළුවන් channel එකත් එක්ක එකතු වෙන්න. Emoney හා සම්බන්ධ videos තමයි මගේ channel එක හරහා මම ඔයාලට අරගෙන එන්නේ. ඒ වගේම තමයි bell icon එකත් all කරලා තියාගන්න. ඔයාලගේ ප්‍රශ්න ගැටලු තියෙනවා නම් පුළුවන් comment කරගෙන යන්න. ඒ වගේම තමයි video එකට like එකක් දාන්න. අනිත් අයටත් බලන්න video එක share කරන්න. හොඳයි එහෙනම් ඔයාලට සුබ දවසක්.